අයිබෝන් මේ දවසල මගේ වීඩියෝස් වලට කමෙන්ට්ස් ගොඩක් වටනවා අය AliExpress එකෙන් drone එකක් order කරන්න අය ඇයි ඔය AliExpress එකෙන් drones order කරන්න නැත්තේ අය AliExpress එකෙන් drones order කරන්න බැරිද මේ වගේ AliExpress එකේ තියෙන drone සම්බන්ධව කමෙන්ට්ස් ගොඩක් මේ දවසල මගේ වීඩියෝස් වලට වැටෙනවා ඉතින් AliExpress එකෙන් drones order කරන එක සම්බන්ධව මම මීට කලිනුත් වීඩියෝස් කිහිපයකින්ම ඔයාලව දැනුවත් කරා කොහොම නමුත් ආපහු මේ AliExpress drone කතාව උත්ැවිලා තියෙන නිසා මම හිතුව පුංචි වීඩියෝවක් අරගෙන ඇවිල්ලා AliExpress එකෙන් drones ගෙන්නන්න පුළුවන්ද බැරිද කියන එක ඔයාලව දැනුවත් කරන්න හරියනම් අපි වීඩියෝ එක කියලා බලමු මොකක්ද මේ drone කතන්දරය කියලා වීඩියෝ එකට යන්න කලින් හැමදාම වගේ මතක් කරනවා අනිවාර්යයෙන්ම ඔයාගේ like එක මේ වීඩියෝ එකට දාන්න ඒක මට කරන ලොකුම ලොකු උදව්වක් ඒ වගේම තාමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහල දෙන subscribe button එක click කරලා සජීව තරංග නරඹන්නක් පුළුවන් ඔයා මුල්ම වතාවට මේ සයිට් එකට ලියාපදිංචි වෙනකොට මෙන්න මේ කේතේ භාවිතා කරොත් ඔයාට රුපියල් 70,000ක් දක්වා අමතර දීමනාවක් ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම BMW cars, iPhones, laptop වගේ තවත් තෑගි ගොඩක් ඔයාට ජයග්‍රහණය කිරීමේ හැකියාව තියෙනවා. මේකට මුදල් තැන්පත් කරන්න වගේම ඔයා ජයග්‍රහණය කරන මුදල් ලේසියෙන්ම ඔයාට ආපහු ගන්නත් පුළුවන්. මුලින්ම මම ඔයාලට AliExpress එකේ තියෙන drones ගැන කතාව කියලා ඉන්නම්. අපිට AliExpress එකට ගියාට පස්සේ රුපියල් 2500 ඉඳලා උඩට වගේ drones බලා ගන්න පුළුවන්. බැලු බැලමට ඔයාලට පේනවා මේ drones මාරම ලස්සනයි. ඒ වගේම දකින්න කෙනෙක්ට අනිවාර්යයෙන්ම ගන්න හිතන විදිහට තමයි මේ drones වල ads දාලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේ සමහර drones වලින් අපිට capture කරන්න පුළුවන් photos කොයි වගේද කියලාත් idea එකක් ගන්න මේ විදිහට photos දාලා තියෙනවා. ඉතින් සරලවම ඇත්තම කතාව කියනවා නම් මේ හැම දෙයක්ම බොරු. මේ drone එක high quality drone එකක් වගේ පෙනුනට මේක ඕඩර් කරාට පස්සේ තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ මේවා සෙල්ලම් බඩු වගේ drones. අන්න ඒ නිසායි මේ වගේ drones මේ තරම් ගොඩක් අඩු මුදලකට මේ විදියට සෙල් කරන්නේ. ඔයාලා හිතන්න එපා මේ drones high quality. ඔයාලට ගොඩක් හොඳ videos record කරන්න පුළුවන්, ගොඩක් හොඳ photos capture කරන්න පුළුවන් drones කියලා. මුලින්ම මට ඔයාලට කියලා දෙන්න ඕනේ මෙන්න මේ කතාව. ගොඩක් අය හිතනවා රුපියල් 5000ට වගේ තියෙන drone එකක් ගත්තොත් එහෙම ඔයාලට ගොඩක් හොඳ videos record කරන්න පුළුවන්, මේ drone එක හරහා ගොඩක් හොඳ photos capture කරන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි මේ drones වල තියෙන්නේ ගොඩක්ම ගොඩක් පුංචි බැටරියක්. ඔයාලට විනාඩි 5ක් 10ක් වගේ මේ drone එක fly කරන්න පුළුවන් වේවි. එකපාරට බිමට කඩාගෙන වැටෙන්න උනත් පුළුවන්. කිසිම safety එකක් නැති ගොඩක්ම ගොඩක් බාල drones තමයි මේ විදිහට ගොඩක් අඩුවට ඔයාලට AliExpress එකේ sell කරන්න තියෙන්නේ. හරි. දැන් ඔයා මේ drone එකක් order කරා කියලා හිතමුකෝ. ඔයාට drone එක order කරාට පස්සේ tracking ලංකාවට එනකම් බලා ගන්න පුළුවන්. ලංකාවට ආවට පස්සේ custom එකේ hold වෙනවා කියලාත් ඔයාලට tracking එකෙන් බලා ගන්න පුළුවන්. ඊළඟ tracking එක update වෙන්නේ ඔයාගේ order එක ඔයා දාපු drone එක ආපහු return කරා කියලා. ඒකට හේතුව තමයි ලංකාව නීති රීති යටතේ අපිට AliExpress එකෙන් drones order කරන්න තහනම්. අපි drones order කරොත් එහෙම මේවා අනිවාර්යයෙන්ම ලංකාවට ආවට පස්සේ return වෙනවා. බොහොම කලාතුරකින් තමයි අපි order කරන drone එකක් අපේ අතට ලැබෙන්නේ. ඒකත් අපේ ලක් එකට වගේ custom එකේ hold වෙන්නේ නැතුව, custom එකට අහු වෙන්නේ නැතුව අපේ ගෙදරට ආවොත් තමයි custom එකට අනිවාර්යයෙන්ම මේක drone එකක් කියලා note වුණොත් එහෙම අනිවාර්යයෙන්ම මේක return කරනවා. ඒ වගේම තමයි ඉස්සර නම් අපිට seller ට කියන්න තිබ්බ මේක toy එකක් විදිහට එවන්න. එතකොට custom එකට අහු වෙන්නේ නැහැ. අපේ ගෙදරට නම් මේක ගෙන්න ගන්න පුළුවන් කියලා. නමුත් මේ වෙනකොට AliExpress එකේ තියෙන නීති රීති යටතේත් මේ drone කියන භාණ්ඩය sellers ලට toys විදිහට දාලා එවන්න බෑ. මං හිතන්නේ ඒක යාළගේ නීති වලට විරුද්ධයි. මේ drone එකක් එවනවා නම් අනිවාර්යයෙන්ම package එකේ පිටත drone කියලා සඳහන් කළා තමයි ලංකාවට එවන්න සිද්ධ වෙන්නේ. අන්න ඒ හේතුව නිසා අපිට කිසිම විදිහකින් AliExpress එකෙන් drones order කරන්න බෑ. අනිත් කාරණාව තමයි ඔයාලට drone එකක් order කරන්නම අවශ්‍යයි නම් drone එකක් ගන්නම අවශ්‍යයි නම් ඔයාලට Daraas එකෙන් drones order කරන්න පුළුවන්. ලංකාවේ ඉන්න sellers ලා හරහා, ඒ කියන්නේ මේ වෙනකොට ලංකාවේ තියෙන drones තමයි ඔයාලට Daraas එකෙන් order කරන්න පුළුවන්කම තියෙන්නේ. මේ drones AliExpress එකේ sell කරන්න තියෙන මිලට වඩා 4-5 ගුණයකින් මිල වැඩි. උදාහරණයක් විදිහට ඔයා AliExpress එකේ රුපියල් 3000ට තියෙන drone එකක් Daraas එකෙන් මිලදී ගන්නවා නම් ඔයාලට රුපියල් 15,000ක් විතර වියදම් කරන්න වෙනවා. මේ සෙල්ලම් බඩු වගේ drone එක Daraas එකෙන් මිලදී ගන්න. ඉතින් සරලවම අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ ඔයා AliExpress එකෙන් drone එකක් order කරන්න හිතාගෙන ඉන්නවා නම් order කරන්න එපා. ඔයා order කරොත් එහෙම අනිවාර්යයෙන්ම මේක return වෙනවා. ඔයාට return වුණාට පස්සේ සල්ලි ගන්නත් dispute එකක් open කරන්න සිද්ධ වෙනවා. මේ dispute එක open කරන්නත්
ගත්තවාට අඩුම මාසයක්වත් බලාගෙන ඉන්න වෙනවා මාසයක් ඉඳලා ඩිස්පියුට් එක ඕපන් කරාට පස්සේ රිෆන්ඩ් ඇප්ලයි කරලා ඒ දවස් 14ක් විතර යනවා ඔයාලට රිෆන්ඩ් එක ලැබෙන්න. අන්න ඒ නිසා නිකන් අපරාධේ බොරුවට ඔයාලගේ සල්ලි වියදම් කරන්න එපා. ඔයාලා ඩ්‍රෝන් එකක් ඕඩර් කරන්න හිතාගෙන හිටියනම් ඒ අදහස අත්හරින්න ඔයාට AliExpress එකෙන් ඩ්‍රෝන්ස් ඕඩර් කරන්න බෑ. මෙන්න මේ හේතුව නිසාම තමයි මම AliExpress එකෙන් ඩ්‍රෝන්ස් ඕඩර් කරන්නේ නැත්තේ අනිවාර්යයෙන්ම රිටර්න් වෙනවා කියලා දන්න නිසා. ඉතින් AliExpress එකෙන් ඩ්‍රෝන්ස් ඕඩර් කරන එක ගැන ප්‍රශ්න තිබුණු ඔයාලා හැමෝටම මේ වීඩියෝක උත්තරයක් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් පුංචිම පුංචි වීඩියෝක් අරගෙන ආවේ ගොඩක් අය මේ දවස්වල ඩ්‍රෝන්ස් ගැන මගෙන් අහන නිසා. එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයාලගෙන සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.